ආයුබෝවන් සුබ දවසක් වේවා. සම්ඩැක් ෆැමිලි වෙත ඔබ හැමෝම ආදරයෙන් ගෞරවයෙන් යුතුව පිළිගනු ලබනවා. අද මේ වීඩියෝවෙන් ඔබට අලෙවි කිරීමට තිබෙන නිවාස හතරක් පිළිබඳව තොරතුරු දැනගන්නට අවස්ථාව තිබෙනවා. මුලින් සඳහන් කළ මිල ගණන් වලට වඩා ලක්ෂ 40කටත් වැඩි මිල අඩු කිරීම් සමග මේ නිවාස හතරෙම මිල ගණන් නැවත සාකච්ඡා කර ගැනීමටත් ඔබට අවස්ථාව තිබෙනවා. මේ නිවස පිහිටලා තිබෙන්නේ කෑගල්ල දිස්ත්‍රික්කයේ වරකාපොළ අඹේපුස්ස ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ තල්ගම 79 බී ග්‍රාම නිලධාරී කොට්ටාසය තුල. කාමර දෙකක්, සාලයක්, ස්තෝප්පුවක්, කුස්සියක්, කෑම කාමරයක් සහිත පර්චස් 55ක් විශාල මේ ඉඩම මුලින් අලෙවි කරන්නට නියමිතව තිබුණේ රුපියල් ලක්ෂ 28ක මුදලකට. මේ වන විට රුපියල් ලක්ෂ 25ක මුදලකට ඔබට මිලදී ගන්නට අවස්ථාව තිබෙනවා. අපි බලමු අපේ ඊළඟ නිවස පිළිබඳව. මේ ඉඩම පිහිටලා තිබෙන්නේ කෑගල්ල දිස්ත්‍රික්කයේ වරකාපොළ අඹේපුස්ස තල්ගම 79 බී ග්‍රාම නිලධාරී කොට්ටාසය තුලමයි. පර්චස් 55ක් විශාල මේ නිවස සහිත ඉඩම තුල පොල් පුවක් කොස් ගම්මිරිස් වගේ භෝග ජාතිත් වගා කරලා තිබෙනවා. බලපත්‍ර ඔප්පු තිබෙන මේ ඉඩමට උරුම යටතේ බිම් සභය ඔප්පු ලබා ගැනීමටත් අවශ්‍ය කටයුතු සිදු කරලා තිබෙනවා. රුපියල් ලක්ෂ 80ක මුදලකට අලෙවි කිරීමට නියමිතව තිබුණු මෙම ඉඩම අලෙවි කරන්නේ රුපියල් ලක්ෂ 70ක මුදලකට. අපි බලමු අපේ ඊළඟ ඉඩම පිළිබඳව. කළුතර දිස්ත්‍රික්කයේ අටවිලවත්ත ග්‍රාම නිලධාරී කොට්ටාසයේ නගර සභා සීමාවට අදාළව පිහිටලා තිබෙන පර්චස් 16ක් විශාල ඉඩමක් තමයි මේ ඉඩම. පොල් ගස් තුනක්, පළතුරු තැඹිලි වගේ ගස් වර්ග වගා කරලා තිබෙන මේ ඉඩමේ ඉඳලා රෝහල් වලට වගේ එදිනෙදා කටයුතු කරගන්නට යාමට සිදුවන ස්ථානවලට ඉතාමත්ම පහසුවෙන් ළඟා වෙන්නට පුළුවන්. දෙමහල් නිවසක් වන මේ අංග සම්පූර්ණ නිවසේ ආරක්ෂාවට තාප්පය දාලා පිටුපසින් කොළ පාට දැලකුත් යොදලා තිබෙනවා. පාරවල් කිහිපයකින්ම කළුතරට ළඟා වීමට හැකියාව තිබෙන මෙම නිවස සහිත ඉඩම අලෙවි කරන්නට නියමිතව තිබුණේ රුපියල් එක් කෝටි අසූ ලක්ෂයක මුදලකට. දැන් ඔබට රුපියල් එක් කෝටි හතලිස් ලක්ෂයක මුදලකට මේ ඉඩම ලබා ගන්නට අවස්ථාව තිබෙනවා. නැවතත් මිල ගණන් සාකච්ඡා කරගන්නටත් පුළුවන්. ඉතින් අපි බලමු අපේ මීළඟ ඉඩම. දැක්කත් හිත පෙරෙන ඉතාමත්ම ලස්සන අනර්ඝ නවීන නිවසක් තමයි මේ නිවස පිහිටලා තිබෙන්නේ රුවන්වැල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ මහදෙනිය ග්‍රාම නිලධාරී කොට්ටාසය තුල පර්චස් 11ක ඉඩමක තමයි මෙම නිවස ඉදි කරලා තිබෙන්නේ. පොල්, තැඹිලි, දෙලුම්, දොඩම්, පේර, අඹ, රඹුටන් වගේ ගස් වර්ග වගා කරලා තිබෙන මේ පර්චස් 11ක් විශාල ඉඩම තුල ඉදි කරලා තිබෙන නිවස නළ ජලය විදුලිය සහිතව නිදන කාමර 4ක්, නාන කාමර 3ක්, කෑම කාමර 1ක්, ගරාජයක්, වාහන දෙකක් වෙන වෙනම නවතා තැබීමට පහසුකම් සහිතව ඉදි කරලා තමයි අලෙවි කරනු ලබන්නේ. වායු සමනය කරලා උණු ජලය සඳහා වයරින් කරලා වට තාප්පය ගේට්ටුව සහිතව පිරිසිදු සින්නක්කර ඔප්පු සහිත සම්පූර්ණයෙන්ම වැඩ නිම කළ නිවස සහිත ඉඩම අලෙවි කරනු ලබන්නේ රුපියල් ලක්ෂ 130ක මුදලකට. ඉතින් මීට පෙර අලෙවි කරන්නට නියමිතව තිබුණේ රුපියල් එක් කෝටි තිස්පන් ලක්ෂයක මුදලකට. මෙම නිවස සහිත ඉඩමේ තක්සේරු වටිනාකම රුපියල් එක් කෝටි හතලිස් තුන් ලක්ෂයක් පමණ වෙනවා. අවිස්සාවෙල්ලට කිලෝමීටර් 8කොත්, කිරිඳිවැල නගරයට කිලෝමීටර් 1කොත්, රුවන්වැල්ලට කිලෝමීටර් 11කොත්, අමිතිරිගලට කිලෝමීටර් 3කොත් නුදුරින් තමයි මේ නිවස සහිත ඉඩම පිහිටලා තිබෙන්නේ. ඉතින් අපේ channel එක subscribe කරලා bell icon එකෙන් all notification on කරලා තියාගන්න ගමන් ඔබගේ අදහස්, යෝජනා, චෝදනා සියල්ලක්ම අප වෙත ඉදිරිපත් කරන්න. නිවසක් ඉඩමක් මිලදී ගැනීමට බලාපොරොත්තු වෙන් සිටින ඔබගේ නෑදෑය හිතමිතුරන්ටත් දැක බලා ගැනීමට මේ වීඩියෝව ෂෙයා කරන්න කියලත් ආරාධනා කරනවා. ඉතින් නැවතත් මෙවැනි වීඩියෝවකින් හමු වනතුරු ප්‍රාර්ථනා කරන ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි..